සුබ දවසක් වේවා ඔයගොල්ලෝ හැමෝටම. අද මම ඔයගොල්ලන්ට මේ වීඩියෝ එකෙන් පෙන්නන්න හදන්නේ අමු තක්කාලි කරි එකක් කොහොමද හදාගන්න කියලා. අපි එහෙනම් මුලින්ම බලමු මේකට අවශ්‍ය කරන දේවල්. අද මම මේ රෙසිපි හදාන්න ලෑස්ති කරලා තියෙනවා. තක්කාලි ග්‍රෑම් 400ක්. මම මේ විදිහට අමුන්ට පොඩ්ඩක් අරන් තියෙන්නේ. ඊට අමුතර මම ලෑස්ති කරන් තියෙනවා. රටලුණු ගෙඩියක් හීනෙට කපාගෙන මාළු මිරිස් කරලා හීනෙට මේ විදිහට කැලි කපාන තියෙනවා. අමු මිරිස්, සුදු ලුණු, ඉඟුරු, කරපිංචා සහ රම්පේ. ඊට අමතරව මම ලෑස්ති කරන් තියෙනවා පොල් තෙල් මේසෙන් 3ක් විතර, උඹලකට මේසෙන් 2ක් විතර, උකු පොල් කිරි කෝප්ප 1/2ක් විතර අරන් තියෙනවා, ලුණු කුඩු 3-5 කුඩු අවශ්‍ය නම් තේ හැන්ද තේන් දෙකක් අතර, කහ කුඩු ස්වල්පයක්, සූදුරු තේ හැඳි භාගයක් තේ හැන්දක් වගේ ප්‍රමාණයක්, අබෑට උළුහල් තේ හැඳි භාගයක් විතර, මිරිස් කුඩු තේ හැන්දක් තේ හැඳි කමාරක් වගේ, කුඩුණු පොතු ඒත් එක්කම එනසාව. මේ දේවල් ටික තමයි ඕන වෙන්නේ. එහෙනම් අපි දැන් බලමු කොහොමද මේ තක්කාලි කරි එක හදාගන්නේ කියලා. මුලින්ම අපි මේ විදිහට තක්කාලි ගෙඩි ටික අරගෙන මේක පොඩ්ඩක් මෙන්න මේ විදිහට ඔලුව කපලා අරගෙන ඊට පස්සේ මෙන්න මේ විදිහට හතරට කපා ගන්න ඕනේ. හරි මෙන්න මේ ගානට කැලියට කපා ගත්තට පස්සේ අපි දැන් බලමු කොහොමද මේ තක්කාලි හොද්ද හදාගන්න කියලා. මුලින්ම මේ විදිහට ලිප් පත්තු කරගෙන මද ගින්දරේ තියාගෙන ඒකට මෙන්න මේ විදිහට අවශ්‍ය ප්‍රමාණයට තෙල් ටික දාගන්න ඕනේ. තෙල් ටික මෙහෙම රත් වුණාට පස්සේ ඊට මුලින්ම මම දාගන්නවා මේ විදිහට අබෑට ටික. ඒත් එක්කම සූදුරු, කුරුඳු පොතු සහ එනසල් ටික දාගෙන දැන් මේක ටික පොඩි වෙලාවක් බැද ගන්න ඕනේ. මේ විදිහට බැදුනට පස්සේ ඒකට මම දාගන්නවා රම්පේ, කරපිංචා, ඒත් එක්කම දාගන්නවා ඉඟුරු, සුදු ලුණු, රටලුණු, මාළු මිරිස්, ඒත් එක්කම අමු මිරිස් ටිකක් දාගෙන මේක පොඩ්ඩක් ටෙම්පරාදු කරගන්න ඕනේ. මේ විදිහට පොඩ්ඩක් ටෙම්පරාදු වුණාට පස්සේ ඊට ස්මායර් දාගන්නවා උළුහල් ටිකක්. මෙන්න මේ විදිහට උළුහල් ටිකක් අතර කලවම් කරගෙන දැන් මම මේකට දාගන්නවා මම අර කෑලි කපාගත්තු තක්කාලි ටික. මේ ටිකක් දාගෙන දැන් මේක මෙන්න මේ විදිහට හොඳට කලවම් කරගන්න ඕනේ. දැන් මම ගින්දර පොඩ්ඩක් අඩු කරනවා. අඩු කරගෙන මේක මෙන්න මේ විදිහට කලවම් කරගත්ත පස්සේ විනාඩි 3ක් විතර 3-4ක් විතර මේක හොඳට ටෙම්පරාදු කරගන්න ඕනේ. විනාඩි 3-4ක් විතර මේක ටෙම්පරාදු කරගත්තට පස්සේ දැන් යාන්තමට කුක් වෙගෙන එන්නේ තක්කාලි ටික. දැන් මම ඒකට දාගන්නවා
වලකට කහ කුඩු තුන පහ තේ හැඳි දෙක මිරිස් කුඩු තේ හැඳක් එක දාගන්නවා ඒත් එක්කම මේ දේ ලුණු අවශ්‍ය ප්‍රමාණයට දාගන්නවා දාගෙන මේක මෙන්න මේ විදිහට හොඳට කලවම් කරගන්න ඕනේ දැන් මේක අහපව මෙන්න මේ විදිහට පියනෙන් වහගෙන දැන් මේක තව විනාඩි 2ක් 3ක් විතර පොඩ්ඩක් මේක ටෙම්පරේචර් කරගන්න ඕනේ. මේ විදිහට විනාඩි 2ක් 3ක් විතර අහපව ටෙම්පරේචර් කරගත්ත පස්සේ දැන් මේකට මම දාගන්නවා පොල් කිරි කෝප් එකමාරක් දෙකක් විතර ප්‍රමාණයක්. ඊට පස්සේ මෙන්න මේ විදිහට හොඳට කලවම් කරගෙන පොල් කිරි ටික කැටි ගහන්න දෙන්නේ නැති වෙන විදිහට හොඳට මේක හැඳි ගගා මේක හිඳ ගන්න ඕනේ. විනාඩි 20ක් විතර මේ විදිහට හිඳ ගත්තට පස්සේ දැන් හොද්ද අවශ්‍ය ගන්න ඔප්පු වෙලා තියෙනවා. දැන් අපි මේක ලිප් ඕෆ් කරගෙන මේක පියනෙන් වහගෙන මේ විදිහට මූඩියෙන් වහගෙන මේක තව විනාඩි 10ක් 15ක් විතර මේ රසන පොඩ්ඩක් හිඳ ගන්න ඕනේ. විනාඩි 10ක් 15ක් විතර මෙන්න මේ විදිහට ලිමෙන් තියාගත්තට පස්සේ දැන් අවශ්‍ය ගන්න හිඳිලා දැන් මේ විදිහට හොඳ කොහොමද හැදලා තියෙන්නේ. අපි දැන් බලමු කොහොමද මේක පිළිගන්නන්න කියලා. ඉතින් මෙන්න මේ විදිහට තමයි තාම රසවත් විදිහට තක්කාලි හොද්දක් හදාගන්නේ. ඉතින් ඔයගොල්ලෝ හදලා බලන්න. නැවත වීඩියෝ එකකින් හමු වෙනතුරු සුබ දවසක්.